ඔයා යුරෝප් යන්න හිතෙනවද? එහෙමනම් ෂෙනගන් කියන වචනේ අනිවාර්යෙන් අහලා තියෙනවා ඇති. ෂෙනගන් කියන්නේ යුරෝපයේ රටවල් කිහිපයක් අතර තියෙන ස්පෙෂල් ට්‍රැවල් ඇග්‍රීමන්ට් එකක්. මේ ඇග්‍රීමන්ට් එකෙන් එක ෂෙනගන් රටකට වීසා එකක් ඔබට තිබ්බොත් අනිත් ෂෙනගන් රටවල් වලට බෝඩර් චෙක් නැතුව ට්‍රැවල් කරන්න පුළුවන්. මේ ෂෙනගන් ඇග්‍රීමන්ට් එකෙන් රටවල් 27ක් තියෙනවා. ඒ අතරේ ජර්මන්, ෆ්‍රාන්ස්, ඉතාලි, ස්පෙයින්, රොමානියා ඒ වගේ රටවල් කිහිපයක්. ඒ කියන්නේ රටවල් 27ක්ම තියෙනවා. ඔයාට ලැබෙන ෂෙනගන් වීසා එකේ දින 180යි වළංගු වෙන්නේ. ඒ දින 180න් දින 90ක් අනිත් රටවල් වලට ගිහිල්ලා ඔයාට ස්ටේ කරන්න පුළුවන්. දින 90ක්. මේ දින 90 දෙන්නේ ටුවරිසම්, බිස්නස්, ෆැමිලි විසිට් ඒ වගේ දේවල් වලට විතරයි. වැඩ කරන්න බැහැ. වැඩ කරොත් ඒක නීත්‍යානුකූලයි. ඒක ඉල්ලීගල්. යුරෝප් ට්‍රැවල් ප්ලෑන් කරන අයට මේ සෙනගන් වීසා එක very important. Super. Video එක ඔයාලට යූස්ෆුල් නම් වීඩියෝ එකට ලයික් එකක් දාලා චැනල් එකට සබ්ස්ක්‍රයිබ් කරගෙන ඔහොම බෙල් සිම්බල් එකත් ඔබාගෙන වීඩියෝ එක අනිවාර්යෙන් යාළුවන්ට මේ වීඩියෝ එක ෂෙයා කරන්න අමතක කරන්න එපා. එහෙනම් බයි.